වෙල්කම් කියලා පිළිගන්න ඔයත් ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් අදත් අරන් වෙලා තියෙනවා අලුත් මලුත් තීමනි සයිට් එකක්. ඉතින් ඔයාලට මේකෙනුත් ලේසියෙන්ම හොඳ ගාණක් earn කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට මේක සයිට් එක එකපාරක් ඕපන් කරලා රුපියල් 500ක් ගන්න පුළුවන් වෙනවා. ඔයාට එක account එකක් use කරලා. ඉතින් ඊට අමතරව මේක ගොඩක් benefits තියෙනවා. සහ ඔයාට දවස් ගාන withdrawal ගන්න පුළුවන් chance එක තියෙනවා මේ සයිට් එක හරහා. ඉතින් අපි බලමු මොකද සයිට් එක කොහොමද වැඩ කරන්නේ කින්ද බන්ද මේ හැමදේම. ඉතින් මම ඔයාලට අද live withdrawal එකකුත් අරන් පෙන්නනවා. මේකෙන් කොහොමද අපි withdraw කරගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ සයිට් එකේ link එක පළවෙනි description එකේ mention කරලා තියෙනවා. ඉතින් ඔයාලා පුළුවන් එකෙන් එන්න. ආවට පස්සේ ඔයාලට මෙතනදී ඔයාලගේ phone number එකක් දෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මගේ සුපුරුදු phone number දෙන්නම් +94 එක. ඉතින් ඔයාලා country code එකත් එක දුන්නොත් හදිස්සියෙන් අත ඔයාලගේ account එකේ pass එක ඔයාලට අමතක වුණොත් ඔයාලට පුළුවන් වෙනවා මෙතනදී ඒක recovery කරගන්න. right. ඉතින් මම මේ විදිහට right ඊට පස්සේ ඔයාලට මෙතන වෙන්නේ මෙතන තියෙන captcha code එකක් තියෙනවා verification code එකක්. ඉතින් ඔයාලා verify කරගන්න මෙන්න මේ code එක මෙතනට enter කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතනට password එකක් දෙන්න පුළුවන්. right ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනට ඔයාලට මොකක් හරි key එකක් ඇති. ඉතින් මම ඒක මගේ පළවෙනි description එකේ mention කරලා දෙනවා. ඔයාලට ඒක type කරොත් ඔයාලට පුළුවන් වෙනවා තව bonus ගණක් ලබා ගන්න. right ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනදී register now කියන බටන් එකට click කරන්න. මගේ captcha code එක වැරදි කියනවා. ඉතින් අපි ආයෙත් captcha code එක දෙමු 28 right ඔන්න විදිහට අපේ registration successful වුණා. ඊට පස්සේ මේ විදිහට තමයි අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මේකේ කොහොමද අපි income earn කරගන්නේ කියලා. ඉතින් මෙතනදී අපිට මුලින්ම තියෙනවා මෙතන income කියලා එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී ගොඩක් හොඳ chart එකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනදී මෙයාලගේ levels එක වලට පේනවා ඇති. level 0 එකට කොහොමද මොනවද තියෙන task කොහොමද earn කරන්නේ මේ වගේ හැම දෙයක් මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙනවා. daily කොච්චර earn කරන්න පුළුවන් දේ වගේ තමයි level 1 එක ඊට පස්සේ level 2 level 3 මේ විදිහට ඔයාලට මෙතන chart එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ chart එක බලව ගමන් හිතා ගන්න පුළුවන් වෙන්න ඕන කොහොමද මේකෙන් earn කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒක නිසා මම වැඩිපුර මෙතන explain කරන්න යන්නේ නැහැ. මොකද ඔයාලට දැන් මෙතන idea එකක් තියෙනවා මේ chart එක බලලා කොහොමද earn කරන්න පුළුවන් කියලා. right ඉතින් අපි බලමු කොහොමද මේක මොනවද තියෙන task කොහොමද complete කරන්න වගේ දේවල්. ඉතින් ඔයාලා මෙතනදී my task වලට එන්නේ. මෙතනදී ඔයාලට සරලවම කරන්න තියෙන්නේ Facebook එකේ like කරන්න comment කරන්න share කරන්න ඒ වගේ තමයි වීඩියෝ බලන්න මේ වගේ දේවල් ටිකක් තමයි ඔයාලට මේක සරලවම කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මෙතන අපිට ඩොලර් 2ක බෝනස් මම ඔයාලට කිව්ව විදිහට ඩොලර් 2ක් ගන්න පුළුවන් ටාස්ක් එකක් මෙතන ලේසියෙම තියෙනවා. ඉතින් මේක තියෙන ලේසියෙම Telegram group එකේ join වෙන්න. ඉතින් අපි ඒක මේ විදිහට ඔයාලට පුළුවන් මේ ටාස්ක් ටික මේ විදිහට accept කරගෙන යන ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ටාස්ක් ටික complete කරගන්න. මෙතනදී මේ විදිහට accept කරන්නේ මේ ටික ඔයාලට මෙහෙම accept කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට YouTube එකෙත් මෙතන ටාස්ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ අපි ඉන්නේ level 0 ටාස්ක් වල. ඉතින් මෙතන level 1 වල මෙන්න මේ විදිහට ටාස්ක් තියෙනවා. ඒත් YouTube එකේ මේ විදිහට ටාස්ක් තියෙනවා. ඉතින් ඔයාලා මෙතනදී level up කරන්න මේ විදිහට task කරලා එහෙම නැත්නම් ඔයාලට task වලින් හම්බෙන income එක වැඩි වෙනවා. ඉතින් අපි බලමු මෙන්න මෙතන මම ඔයාලට ඉස්සෙල්ලා විදිහට income වලට ගිහිල්ලා පෙන්නනවා. මෙන්න මේ විදිහට තමයි අපිට task වලින් up වෙන්න income එක හම්බ වෙන්නේ. right ඉතින් අපි යමු මෙතනදී my කියන section එකට ගියාට පස්සේ ඔයාලා ඉන්නේ මෙතනදී our mission වලට. ඉතින් මෙතන අපි ඉස්සෙල්ලා accept කරගත්ත task ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙනවා jump start කියලා බටන් එකක් තියෙනවා. ඉතින් ඒක ක්ලික් කරලා ඊට පස්සේ ඔයාලට මේකේ Telegram group එකට join වෙන්න පුළුවන්. මම මේ විදිහට join වෙනවා. right ඊට පස්සේ ඔන්න මේ විදිහට අපි සරලවම Telegram group එකට join වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මෙතනදී task එක මෙන්න මෙතනදී අපිට submit කරන්න පුළුවන්. මොකද අපි දැන් මේනකොට Telegram group එකට join වෙලා ඉවර නිසා. right අපි මේක submit කරගත්තට පස්සේ අපි යමු මෙන්න මෙතනට my වලට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ ගාව මේ විදිහට USDT දෙකක ප්‍රමාණයක් මේනකොටත් තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේකෙදි තවත් earn කරන්න පුළුවන් ලේසිම ක්‍රමයක් තියෙනවා. ඒ තමයි මෙන්න මෙතන තියෙනවා invite friends කියලා එකක්. ඉතින් මෙතනදී invite friends වලට ඇවිල්ලා ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෙකු මේකට refer කරලා දීලා ඔයාලට පුළුවන් වෙනවා ඒකිනුත් බෝනස් ගණනක් ලබා ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට තමයි සරලව මේ application එක වැඩ කරන්නේ. ඉතින් අපි finally මේකේ app එකක් ඔයාලට පුළුවන් තියෙනවා මේක download කරගන්න පුළුවන් chance එක තියෙනවා. ඉතින් මෙතනදී app down වලට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ application එක ලේසියෙන්ම download කරගන්න. ඒ කියන්නේ මෙයාලගේ site එකට දාලා application එක. ඉතින් මම මෙන්න මේ විදිහට ඒක දැනට cancel කරගන්නම්. right ඊට පස්සේ අපි දැන් බලමු කොහොමද මේකෙන් withdrawal එක ලේසියෙන්ම successfully ලබා ගන්න කියලා. ඉතින් ඔයාලා මෙතනදී එන්න ඕන my wallet වලට. ආවට පස්සේ මෙතනදී ඔයාලට එන්නේ withdrawal කියන section එකට. අපි යමු මේ විදිහට withdrawal section එකට ගියාට පස්සේ ඔයාලට මෙතනදී settings ටිකක් හදාගන්න තියෙනවා. ඒ කියන්නේ USDT address එක මොකක්ද වගේ දේවල් ටික හදාගන්න තියෙනවා. right අපි මෙතනදී real name එක ඉල්ලනවා. මම මේ විදිහට මගේ නම දෙන්නම්. right ඔන්න විදිහට මම මගේ නම දෙනවා. ඊට පස්සේ අපි USDT address එක ඉල්ලනවා. ඉතින් අපි යමු මේකට USDT address එක දෙන්න. ඉතින් ඔයාලා මොනවා හරි
යස් කරන වලට එක ඇඩ්‍රස් එකක් දෙන්න. ඉතින් මම මේ විදිහට මගේ Tronlink Pro wallet එකේ ඇඩ්‍රස් එක මේකට ලබා දෙන්නම්. ඉතින් මම මේ Tronlink Pro wallet එක හදාගන්න විදිහ ගැන කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේකෙන් ඔයාලා withdrawal එකක් ගන්නවා නම් TRC20 කියන මෙතඩ් එකෙන් තමයි ඔයාලට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් මේ මෙතඩ් එක සපෝට් කරන එක ඔයාලට ගන්න වෙනවා. අනිවාර්යෙන් මේකෙන් withdrawal එකක් ගන්න ඕන. ඉතින් මම මේ විදිහට මගේ Tronlink Pro wallet එකට මෙන්න මේ විදිහට මගේ ඇඩ්‍රස් එක copy කර ගන්නම්. right ඉතින් මම මේ විදිහට මගේ wallet address එක මෙතනට ලබා දෙන්නම්. TRC20 මෙතඩ් එක තියෙන. ඉතින් මම ඔයාලට මේ wallet එක හදා ගන්න විදිහ ගැන කලින් කියලා දීලා තියෙන නිසා මෙතනදී අඩිපුර detail විස්තර කරන්න යන්නේ නැහැ. ඉතින් මේ විදිහට ඊට පස්සේ ඔයාලට edit now කියන එක දීලා ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ wallet එක ලේසියෙන් මෙතනට add කරගන්න. right අපි ඊළඟට මෙතනදී fund password add කරගන්න ඕනේ. ඉතින් මේක ඔයා අනිවාර්යෙන් මතක තියාගන්න මේ password එක. මොකද මේක තමයි ඔයාගෙන් සල්ලි withdraw කරනකොට ඊළඟට ඉඳන් අහන්නේ. මම මේ විදිහට 1 2 3 4 1 2 3 4 කියලා ලබා දෙන. ඊට පස්සේ ඔයාලා මෙතනදී සබ්මිට් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම අප්ඩේට් කරගන්නවා. ඉතින් ඔයාලා මේ විදිහට තමයි withdraw එකක් ගනිද්දි මෙන්න මේ password එක අහනවා ඔයාගේ නිතරම. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් password එක මතක හිටින්න ඔයාලා මෙතන ලබා දෙන්න. right අපි දැන් අතනදී ඔක්කොම settings ටික හරි විදිහට හදාගෙන ඉවරයි. ඉතින් අපි දැන් මෙතනදී withdrawal එක successfully ගන්න පුළුවන් chance එක තියෙනවා. ඉතින් ඔයාලා මෙතනදී එන්න my wallet වලට ආවට පස්සේ මෙතනදී withdraw කියන section එකට එන්න. ආවට පස්සේ ඔයාලා මෙතනදී withdraw amount එක එහෙම නැත්නම් ඔයාලගේ withdraw amount එක set කරගන්න සහ ඒ වගේම තමයි ඔයාලගේ withdraw ID එක set කරගන්න. එහෙම නැත්නම් ඔයාගේ wallet එකේ ID එක set කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම දුන්න ID එක දෙනවා. ඊට පස්සේ ඔයාලා මෙතනදී withdraw amount එක දෙන්න පුළුවන්. ඉතින් ඩොලර් දෙකක් මෙතනදී මෙයා ඔටෝම set වෙලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතනදී ඉස්සෙල්ලා දුන්න password එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනදී මේ විදිහට submit කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි withdrawal එක successfully අපි බලමු. මෙතනදී withdraw record වලට ගිහලා ඔයාලට පේනවා ඉතින් තාම unpaid. ඉතින් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේක ටික වෙලාවක් ගියාට පස්සේ paid වෙලා අපි withdrawal එක successful විදිහට අපේ account එකට ඇවිල්ලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපිට තව ටිකකින් අපි බලමු තව ෂොට් එකකින් ඇවිල්ලා මේකේ කොහොමද withdrawal එක වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට මේකේ Telegram group එකක් තියෙනවා. ඉතින් ඒ Telegram group එකට join වුණොත් ඔයාලට පුළුවන් වෙනවා මේක ගැන ගොඩක් හොඳ update දැනගන්න පුළුවන් chance එක තියෙනවා ලේසියෙන්ම. මොනවද මේකේ මොන වෙලාවගේ වෙලාවට අප්ඩේට් වෙන මොන වගේ වෙලාවටද පේමන්ට් ලබා දෙන්නේ නැත්තේ කියලා. ඉතින් මේ මතය අපිට මෙතනදී වෙන්නේ මේ VIP level එකෙන් කොහොමද earn කරන්න පුළුවන් කියලා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පේනදී මෙතන level 0 වලට කොහොමද level 1 වලට කොහොමද level 2 වලට කොහොමද level 3 වලට කොහොමද earn කරන්න පුළුවන් සහ මේකට කොච්චර deposit කරන්න අවශ්‍යද වගේ හැම දෙයක්ම මෙතන ඔයාලට in detail බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පේන ඉතින් මෙන්න මේ විදිහට level 3 වලට ඔයාලා deposit එකක් කරොත් monthly මේ වගේ ගණනිනවා. මේ වගේ තමයි level 2 වලට deposit කරොත් මේ වගේ ගණනිනවා සහ level 1 වලට deposit කරොත් මේ වගේ ගණනියක්. ඒ වගේ තමයි basic level එකේදී daily මෙන්න මේ වගේ profit එකක් ඔයාලට ගන්න පුළුවන් කියලා කියනවා මෙයාලා. මෙතනදී ඔයාලට recharge කරගන්න මෙතනට වෙන්න ඕන. ඉතින් recharge කරන ඔයාලට මෙතනට option එකට ආවට පස්සේ ඔයාලට මෙතන recharge address එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මෙතනදී TRC20 කියන මෙතඩ් එකෙන් ඔයාලට පුළුවන් වෙනවා ලේසියෙන්ම මේක recharge කරගන්න. ඊට පස්සේ ඔයාලා recharge කරගන්න amount එක මෙතනට දෙන්න. ඊට පස්සේ ඔයාලට මොන හරි extra note එකක් වගේ දේවල් දෙන්න නම් ඔයාලට පුළුවන් මෙතනට දීලා මෙතනදී submit කරන බටන් click කරගමන් ඔයාලට පුළුවන් වෙනවා ඔයාලට මේක recharge කරගෙන membership enable කරගන්න. සම්පූර්ණයෙන්ම මේ වීඩියෝ එකෙන් ඔයාලට idea එකක් ගන්න පුළුවන් වෙනද කියලා හිතනවා මේ website එක මොකද්ද මේක කොහොමද earn කරන්න කියලා. ඉතින් මේකට ඔයාලා invest කරනවද එහෙම නැත්නම් ඔයාලා මේකට deposit කරනවද නැද්ද කියන එක සම්පූර්ණයෙන්ම choose එක තියෙන ඔයාගේ අතේ. ඉතින් මෙතනදී ඔයාලට recharge වලට ඇවිල්ලා පුළුවන් වෙනවා මේකට ලේසියෙන් deposit එකක් කරගන්න. ඔයාලට මෙතනදී TRC20 කියන method එක එහෙම නැත්නම් මම ඔයාලට කිව්ව විදිහට USDT buy කරන method එක මත ඔයාලට මෙතනදී deposit එකක් කරගන්න පුළුවන් chance එක තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට මේ address එක copy කරලා ගිහලා ඔයාලගේ wallet එකට දීලා ඔයාලට පුළුවන් වෙනවා මේකට money send කරගන්න. ඉතින් මෙතනදී ඔයාලගේ amount එක මෙතනට දෙන්න පුළුවන්. මෙතනට ඊට පස්සේ ඔයාලට මෙතනදී submit කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් වෙනවා මේකට සාර්ථක ලෙස deposit එකක් කරගන්න. ඉතින් ওই විදිහට තමයි මේකට deposit එකක් කරන්නේ සහ මේකෙන් withdrawal එකක් ගන්න. ඉතින් මෙතනදී අපිට deposit කරොත් deposit record සහ මෙතනදී අපි withdraw කරොත් withdrawal record එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මට මේක ගැන guarantee කරන්න බැරි නිසා ඔයාලා අතේ තමයි සම්පූර්ණයෙන්ම chance එක තියෙන්නේ මේකට ඔයාලා withdraw කරනවද නැත්නම් මේකට deposit කරන්නේ නැද්ද කියලා. ඕකේ. ඉතින් අලුත් වීඩියෝ සෙට් මොකද හැමෝටම ටාටා බයි සී වීඩියෝ හොඳට like කරලා යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් අලුත් වීඩියෝ සෙට් මොකද හැමෝටම bye bye. මම MrAchiYa good luck. See you.